බව, අවිත්තං ප්‍රසාදයෙන් යුක්ත බව බුදුරජාණන් වහන්සේ කෙරෙහි සිත පහදවාගෙන වාසය කළා. ධර්මයේ කෙරෙහි සිත පහදවාගෙන වාසය කරනවා. සංඝයා කෙරෙහි පැහැදුණු සිතින් වාසය කරනවා. එතකොට මිනිස්සු කතා වුණා, මං සරණ ගියපු සංඝයා මෙහෙම නෙමෙයි. මං සරණ ගියපු සංඝරුවන සුපටිපන්නයි, උජුපටිපන්නයි, ඥායපටිපන්නයි. මෙහෙම මේ වැසිකිලි පෝච්චියක වතුර චුට්ටක් වුණා කියලා මෙහෙම රණ්ඩු සරුවල් අල්ලගෙන නෑ කියලා. අන්න ඒ විදිහට පින්වත්නි, ඔන්න සෝතාපට්ටි අංග භාග්‍යවතුන් වහන්සේ කෙරෙහි සිත පහදවාගෙන සිටිනවා. ධර්මයේ කෙරෙහි සිත පහදවාගෙන සිටිනවා. ශ්‍රාවක සංඝයා කෙරෙහි සිත පහදවාගෙන සිටිනවා. ඊළඟට ආර්යකාන්ත සීලයෙන් යුක්තයි. ආර්යකාන්ත සීලයෙන් යුක්තයි. ආර්යකාන්ත සීලය කියන්නේ පංච සීලයමයි. හැබැයි පංච සීලය, ආර්යකාන්ත සීලය කියන්නේ සිල්පද කඩා ගන්න නැතුව වාසය කිරීමයි. මේකේ තියෙන සිල්පද සිදුරු නෑ කියලා. සිල්පද සිදුරු කරගෙන නෑ. සිල්පද තැනින් තැන කඩාගෙන නෑ. සිල්පද කිලිටු කරගෙන නෑ. ඊළඟට මේ සිල්පද පුරුදු කරන්නේ ධර්ම මාර්ගයේ අංගයක් හැටියට සිතට සතුටක් ඇති වෙන විදියට. මොකද සිතට සතුටක් හටගත්තාම ඒක සමාධි සංවත්තනිකයි. සමාධි සංවත්තනිකයි කියන්නේ සිතේ තැන්පත් භාවයට, සිත සමාධිය ඇති වෙන්න ඒ සීලය උදව් වෙනවා. මේ විදිහට ආර්යකාන්ත සීලයෙන් යුක්තයි. එතන බුදුරජාණන් වහන්සේ වදාළා අනේපිඬු සිටුතුමාට ගෘහපතියේ මේ සෝතාපට්ටි අංග හතරෙන් යුක්තයි. සෝතාපට්ටි අංග හතරෙන් යුක්තයි. සෝතාපට්ටි අංග හතරෙන් යුක්ත බව. එතකොට මේ බය වෛරය ඇති වෙන කරුණු පහ නැති වෙලා සෝතාපට්ටි අංග හතරෙන් යුක්ත වෙලා. මොනවද මේ සෝතාපට්ටි අංග හතර? භාග්‍යවතුන් වහන්සේ කෙරෙහි නොසෙල්වෙන පැහැදීම, ධර්මයේ කෙරෙහි නොසෙල්වෙන පැහැදීම, ශ්‍රාවක සංඝයා කෙරෙහි නොසෙල්වෙන පැහැදීම.